ඔබේ දරුවා ෆෝන් එකත් එක්කමද? කෑම බීම ගන්නව අඩුයිද? ඔබත් එක්ක කතා බහ කරනව අඩුද? තනියම ඉන්න උත්සාහ කරනවද? වටපිටාව ගැන තියෙන අවබෝධය අඩුයිද? ඉතින් එහෙනම් ඔබට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වේවි. අපි අද කතා කරමු ස්මාර්ට් ෆෝන් එකට එහෙමත් නැත්නම් කම්පියුටර් එකට ඇබ්බැහි වුණ ඔබේ දරුවන්ව ඉන් මුදව ගන්න ඔබට අනුගමනය කරන්න පුළුවන් සාර්ථක ක්‍රම 10ක් ගැන. වැඩිහිටිය ඔබට මතක ඇති. ඔබ ඔබේ ළමා කාලය මේ වගේ වෙල්ලිප නැලිවල දුවපනිමින් සුන්දරව ගත කරපු විදිහ. නමුත් අද ඔබේ දරුවන් ඔවුන්ගේ ළමා කාලය ගත කරන්නේ මේ විදිහටද? විනෝද චාරිකාවක් ගියත්, සමවයසේ ළමයින් කණ්ඩායම් එක්ක හිටියත්, ඔවුන් අතේ නිරතුරුවම රැඳී තිබෙන්නේ ස්මාර්ට් ෆෝන් එකක් එහෙමත් නැත්නම් ටැබ් එකක්. යාළුවන් සමග සිටියත් දුවපැන සෙල්ලම් කරන වෙනුවට ඔවුන් කරන්නේ වීඩියෝ ගේම් එකක් ප්ලේ කරන එක. ඒ තරමටම පරිගණක තිරය එහෙමත් නැත්නම් විද්‍යුත් තිරය ඔවුන්ට සමීප වෙලා. නූතන ලෝකයේ තාක්ෂණීය දියුණුවත් එක්ක ඔන්ලයින් ඉගෙනීම්, අන්තර්ජාලය භාවිතයේ අවශ්‍යතාවය වගේ දේවල් නිසා ස්මාර්ට් ෆෝන් එක, කම්පියුටර් එක, රූපවාහිනිය වගේ විද්‍යුත් දිර භාවිතය අත්‍යවශ්‍ය දෙයක්. හැබැයි ඔබේ දරුවන් ඊට ඇබ්බැහි වෙලා නම් ඒක ගැටලුකාරී තත්ත්වයක්. අපි දන්නවනේ ඇබ්බැහිවීම ගැන කතා කරනකොට අපේ මතකයට එන්නේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිවීම, එහෙමත් නැත්නම් මත්පැන් වලට ඇබ්බැහිවීම. ඒ වගේම දෙයක් තමයි ස්මාර්ට් ෆෝන් එකට, කම්පියුටර් එකට, එහෙමත් නැත්නම් අන්තර්ජාලය භාවිතයට ඇබ්බැහිවීම කියලා කියන්නේ. හොඳයි. ඔබ කොහොමද දැනගන්නේ ඔබේ දරුවන් මේවට ඇබ්බැහි වෙලා කියලා? ඔව්. ෆෝන් එකට එහෙමත් නැත්නම් අන්තර්ජාලය භාවිතයට ඇබ්බැහි වුණු දරුවන් ගොඩක් වෙලාවට දෙමව්පියන්ගෙන් ෆෝන් එක ඉල්ලලා කරදර කරනවා. ඔබට සමහර විට අත්දැකීම් ඇති. සමහර ලාවට ෆෝන් එක දුන්නේ නැති වුණාම මේ වගේ දරුවන්ට ගොඩක් තරහ යනවා. ඔවුන් සමහර ලාවට තරහ වෙලා ඉන්නවා, කෑම බීම නොකා ඉන්නවා, එහෙමත් නැත්නම් කෑ ගහනවා, අඬනවා, වටේ පිටේ තියෙන බඩු පොළව ගහනවා වගේ දේවල් කරනවා. ඒ වගේම තමයි ඒවට ඇබ්බැහි වුණු දරුවන්ට ඒව භාවිතා කරනකොට කාලය ගත වීම පිළිබඳව අවබෝධයක් නැහැ. ඒ නිසාම කෑම කන එක, මුහුණ සෝදන එක වගේ තමන්ගේ මූලික අවශ්‍යතා පවා ඔවුන්ගෙන් අතපසු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකට එහෙමත් නැත්නම් කම්පියුටර්ස් වලට ඇබ්බැහි වෙන දරුවන් ගොඩක් වෙලාවට උත්සාහ කරනවා තනියම ඉන්න. ඒ හින්දාම ඔවුන් නිවසේත් එක්ක තියෙන සම්බන්ධකම් අඩුයි, නෑදෑයින්, යාළුවන් සමග තියෙන සමදකම් අඩුයි. ඒ වගේම ෆෝන් වලට එහෙම නැත්නම් මේ අන්තර්ජාලයේ භාවිතයට ඇබ්බැහි වුණු දරුවන් සමහරලාට පෙළඹෙනවා වැඩිහිටියන්ට බොරු කියන්න. තමන්ට අවශ්‍ය මුදල් ලබා ගන්න, තමන්ට ඒව භාවිතා කරන්න අවශ්‍ය කාලය ලබා ගන්න වගේ දේවල් වලට. ඒත් එක්කම සමහර වෙලාවට ඒ වගේ දේවල් වලට ඇබ්බැහි වුණු දරුවන්ගේ අධ්‍යාපන කටයුතු අඩාල වෙනවා. උදාහරණයක් විදිහට වාර විභාගයේ ලකුණු අඩුවීම වගේ දේවල්. හැබැයි සමහර ලාවට අපිට දකින්න පුළුවන් ඒ වගේ ලකුණු අඩුවීමක් එහෙම සිදු වුණාම දරුවන් ටිකක් ඒ ගැන හිතනවා. ඔවුන්ට අවශ්‍ය වෙනවා මේ ෆෝන් භාවිතය, ඉන්ටර්නෙට් භාවිතය ටිකක් අඩු කරන්න. හැබැයි සමහර ලාවට ඔවුන්ට ඒක තනියෙන් කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට තමයි වැඩිහිටිය අපේ උදව්ව ඔවුන්ට අවශ්‍ය වෙන්නේ. ෆෝන් වලට, කම්පියුටර් වලට ඇබ්බැහි වෙන දරුවන්ගේ තවත් ලක්ෂණයක් තමයි ඔවුන්ට හිතාගන්න බෑ ඒව නැත්නම් ඔවුන් මොකද්ද කරන්නේ කියලා. ඒ තරමටම ස්මාර්ට් ෆෝන් එක, කම්පියුටර් එක ඔවුන්ගේ ජීවිතේ කොටසක් වෙලා. අපි අද කතා කරන්නේ කුඩා දරුවන් ස්මාර්ට් ෆෝන් එකට එහෙම නැත්නම් අන්තර්ජාලයට ඇබ්බැහි වීම ගැන වුණාට වැඩිහිටියන් පවා ඒ වගේ දේවල් වලට ඇබ්බැහි වෙන්න පුළුවන්. හොඳයි. අපි කියවනේ ඒවට ඇබ්බැහි වීම ගැටලුකාරී තත්ත්වයක් කියලා. ඇයි එහෙම කියන්නේ? එහෙමත් නැත්නම් මොනවද ඒවට ඇබ්බැහි වීම නිසා ඇති වෙන්න පුළුවන් අහිතකර ප්‍රතිඵල? අපිට පුළුවන් ඒ ගැන කතා කරනකොට කායික වෙත වෙන්න පුළුවන් අහිතකර ප්‍රතිඵල, මානසික වෙත වෙන්න පුළුවන් අහිතකර ප්‍රතිඵල සහ සමාජීය වශයෙන් ඇති වෙන්න පුළුවන් අහිතකර ප්‍රතිඵල ගැන කතා කරන්න. කායිකව ඇති වෙන අහිතකර ප්‍රතිඵල ගැන කතා කරනකොට වැඩි වේලාවක් එක තැන හිඳගෙන සිටීම, ක්‍රියාශීලී බව අඩුවීම නිසා ඒ වගේ දරුවන් ස්ථූලභාවයට පත්වීමේ අවදානම වැඩි. ඒත් එක්කම ස්ථූලභාවය නිසා ඇතිවන වෙනත් බෝ නොවන රෝග, ඒ කියන්නේ දියවැඩියාව, කොලෙස්ටරෝල් වගේ දේවල් සැදීමේ අවදානමත් වැඩි.
ඒත් එක්කම වැඩි වෙලාවක් මේ විද්‍යුත් තිර භාවිතා කිරීම නිසා ඒ වගේ දරුවන්ට අක්ෂයාබාධ ඇතිවීමේ අවදානම වැඩි. ඒත් එක්කම අතේ මේ මැණික් කටු ආසන්නයේ තියෙන ස්නායුවල ඇතිවන ආබාධයක් වෙන කාපල් ටනල් සින්ඩ්‍රෝමය වැනි රෝග තත්ත්ව ඇති වෙන්නත් පුළුවන්. දිගු කාලීනව පවතින හිස රදය, කොන් දෙකක්ම වගේ අපහසුතාවයන් ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ආහාර රටාවේ වෙනස් වීම ඇති වෙන නිසා පෝෂණ ඌනතා ඇතිවීමේ අවදානමකුත් තියෙනවා. මානසික සහ සමාජීය වශයෙන් ඇතිවන අහිතකර ප්‍රතිඵල ගැන කතා කරනකොට මේ වගේ විද්‍යුත් තිරවලට ඇබ්බැහි වුණු දරුවන්ගේ නින්දට බාධා වීම ඇති වෙනවා. ඒ වගේම ඔවුන්ගේ මතක තබා ගැනීමේ ශක්තිය අඩු වෙනවා. ඒ හින්දාම අධ්‍යාපන කටයුතු අඩාල වෙනවා. ඔවුන්ගේ භාෂාමය හැකියාවන් අඩු වෙනවා. ඒ වගේම තමයි පුංචි ළමයෙක්ගේ නම් කතනේ ආරම්භ වීම ප්‍රමාද වෙනවා. ඒ වගේම මේ වගේ දරුවන් සමාජයත් එක්ක තියෙන සම්බන්ධතාවය අඩුයි. අනිත් අයට උදව් උපකාර කිරීම, එහෙම නැත්නම් අනිත් අයගේ හැඟීම් තේරුම් ගැනීමේ හැකියාව වගේ දේවල් අඩුයි. එහෙම වෙන්නේ ගොඩක් වෙලාවට මේ ළමයින්ට වටපිටාවත් එක්ක තියෙන සම්බන්ධතාව අඩුයි, පරිසරයත් එක්ක තියෙන සම්බන්ධතාව අඩුයි වගේ දේවල් හින්දා. ඒ වගේම මේ වගේ දරුවන්ගේ හැසිරීම් රටාවේ වෙනස්කම් දකින්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට හදිසි කෝපයට පත්වීම, එහෙම නැත්නම් ප්‍රචණ්ඩකාරී හැසිරීම, කලහකාරී හැසිරීම, මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වීම වගේ ලක්ෂණ. තවත් බරපතල අහිතකර ප්‍රතිඵලයක් තමයි අන්තර්ජාලයට ඇබ්බැහි වෙන දරුවන් විවිධාකාරයෙන් අපයෝජන වලට ලක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ලිංගික අපයෝජන වලට, එහෙමත් නැත්නම් කායික හෝ මානසික අපයෝජන වලට ලක් වෙන්න පුළුවන්. සමහරට ඔබටත් ඒ වගේ තොරතුරු අහලා අත්දැකීම් ඇති. ඒ වගේම මේ නිසා සමහර දරුවන් සියදිවි නසා ගැනීම වලට පවා පෙළඹෙනවා. ඉතින් අපි කොහොමද අපේ දරුවන් විද්‍යුත් තිරවලට ඇබ්බැහි වීම වළක්වා ගන්නේ? ටිකක් හිතලා බැලුවොත් අද කාලේ ඇත්තටම දෙමව්පියන් තමයි මුලින්ම දරුවන්ට ෆෝන් එක හුරු කරවන්නේ. සමහර විට ඔබටත් අත්දැකීම් ඇති. පුංචි දරුවන්ට කෑම කවා ගන්න, දරුවන් අඬන එක නවත්ත ගන්න ගොඩක් වෙලාවට අද කාලේ දෙමව්පියන් පුංචි දරුවන්ගේ අතට ෆෝන් එක දෙන්න, එහෙම නැත්නම් වීඩියෝ එකක් බලන්න දෙන්න පුරුදු වෙලා තියෙනවා. ගොඩක් වෙලාවට එහෙම වෙන්නේ දෙමව්පියන්ගේ කාර්යබහුලත්වය නිසා වෙන්න පුළුවන්. හැබැයි එතන ඉඳලා ටිකින් ටික පුංචි දරුවන් ෆෝන් එකට හුරු වෙනවා. වෛද්‍ය විශේෂඥයන් කියන්නේ නම් අවුරුදු 2කට අඩු දරුවන්ට කිසිසේත්ම විද්‍යුත් තිර භාවිතයට දීම සුදුසු වෙන්නේ නැහැ කියලා. ඒකට හේතුව ඔවුන්ගේ ඇස්වල ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කායික සහ මානසික සෞඛ්‍ය වර්ධනයට බලපෑම් ඇති වෙන්නත් පුළුවන්. අපි මුලින්ම කිව්වා වගේ තාක්ෂණයේ දියුණුවත් එක්ක ඔන්ලයින් ඉගැන්වීම්, ඒ වගේම අධ්‍යාපනයට අන්තර්ජාලයේ අවශ්‍ය වීම වගේ කරුණු නිසා පුංචි දරුවන්ගෙන් ස්මාර්ට්ෆෝන් එක, කම්පියුටර් එක, අන්තර්ජාලය සම්පූර්ණයෙන්ම ඈත් කරන්න බෑ. ඒ නිසා දෙමව්පියන් විදිහට ඔබ දැනුවත් වෙන්න ඕනි ඒ වගේ මෙවලම් භාවිතයේදී තියෙන්න ඕනි සීමා මොනවද කියලා. එහෙනම් අපි කතා කරමු පුංචි දරුවන් ස්මාර්ට්ෆෝන් එකට, කම්පියුටර් එකට වගේ විද්‍යුත් තිරවලට ඇබ්බැහි වීම වළක්වා ගන්න සහ එසේ ඇබ්බැහි වූ දරුවන් ඒන් මුදවා ගන්න දෙමව්පියන් විදිහට කරන්න පුළුවන් සාර්ථක ක්‍රම 10 මොනවද කියලා. මෙතෙන්දි මතක් කරන්න ඕනේ තවත් විශේෂ කරුණක් තමයි සමහර වෙලාවට දරුවන් මේ වගේ ජංගම දුරකථන වලට එහෙමත් නැත්නම් අන්තර්ජාලයට ඇබ්බැහි වෙන්න පුළුවන් ඔවුන්ගේ මානසික තත්ත්වයේ තියෙන ගැටලුවක් නිසා. උදාහරණයක් විදිහට ડિප්‍රෙෂන් වගේ රෝග තත්ත්ව නිසා. ඒ හින්දා දෙමව්පියන් විදිහට මුලින්ම ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙනම් අපි දැන් බලමු අපිට මොනවද කරන්න පුළුවන් ක්‍රම 10 කියලා. පළවෙනි ක්‍රමය. දෙමව්පියන් විදිහට මුලින්ම ඔබ ආදර්ශමත් වෙන්න ඕනේ. කියන්නේ අපි දන්නවනේ දරුවන්ගේ රෝල් මොඩල් එක දෙමව්පියන්. තවත් විදිහකට කිව්වොත් දරුවන් හැසිරෙන්නේ මව සහ පියා හැසිරෙන ආකාරය බලාගෙන. ඒ නිසා දෙමව්පියන් විදිහට ඔබ දරුවන් සමග නිවසේ සිටින වෙලාවට හැකිතරම් ජංගම දුරකථන, පරිගණකය, එහෙමත් නැත්නම් රූපවාහිනිය භාවිතය අවම කරන්න. අංක 2. දරුවන්ට අන්තර්ජාලයේ භාවිතය, ස්මාර්ට්ෆෝන් භාවිතය සඳහා නිශ්චිත කාලයක් වෙන් කරලා දෙන්න. ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු ඒ වගේ දේවල් පිළිබඳ සැලකිලිමත් වෙලා ඔවුන්ගේ ගුරුවරුන් සමග සාකච්ඡා කරලා දෙමව්පියන් විදිහට ඔබට පුළුවන් නිශ්චිත කාල සීමාවක් ඔවුන්ට වෙන් කරලා දෙන්න. අංක 3. මතක තියාගන්න දරුවන්ට අන්තර්ජාලයට එහෙම නැත්නම් ස්මාර්ට්ෆෝන් එකට, කම්පියුටර් එකට සීමා පැනවීමේදී ඔබ උපක්‍රමශීලී වෙන්න ඕනේ. ඔබට පුළුවන්
පාස්වර්ඩ් එකක් භාවිතා කරන්න. එහෙමත් නැත්නම් කම්පියුටර් එකේ ෆෝන් එකේ සෙටින්ග්ස් වෙනස් කරලා දරුවන්ට ළඟා විය හැකි වෙබ් අඩවි සීමා කිරීමට වගේ දේවල් කරන්න. කොයිම වෙලාවකවත් දරුවන්ට මේවා භාවිතා කරන්න එපා කියලා කියන්න එපා. මොකද අපි දන්නවනේ පුංචි දරුවන් එපා කියන දේවල් කරන්න කැමති. ඔවුන් අලුතෙන් අත්හදා බලන්න කැමති, අවදානම් සහගත දේවල් කරන්න කැමති. ඒ නිසා ඔබ උපක්‍රමශීලීව ඔවුන්ට අවශ්‍ය වෙලාවට ඒවා භාවිතා කිරීමට පහසුකම් සලස්වා දෙන ගමන්ම ඔවුන් ඒවා භාවිතා කරන කාල සීමාව සීමා කරන්න. අංක 4. ඔබේ නිවස තුළ සියලු දෙනාම එකතු වෙලා නිවස ඇතුළත ක්‍රියාත්මක කිරීම සඳහා නීති පද්ධතියක් සකස් කර ගන්න. උදාහරණයක් විදිහට කෑම කන වෙලාවට ෆෝන් එක භාවිතා කරන්නේ නැහැ. ඒ වගේම නිදිය ගන්න පැය දෙකකට කලින්වත් ෆෝන් එක, කම්පියුටර් එක, එහෙම නැත්නම් ටීවී එක බලන එක නතර කරනවා වගේ දේවල්. ඒ වගේ ඔබටම ආවේනික නීති පද්ධතියක් සකස් කර ගන්න. ඒ වගේම මේ වෙලාවේ තවත් දෙයක් මතක් කරන්නම්. ඔබේ දරුවන් ෆෝන් එක එහෙමත් නැත්නම් කම්පියුටර් එක භාවිතා කරන වෙලාවට ඔවුන්ගේ ඉරියව් ගැන සැලකිලිමත් වෙන්න. මොකද ඔවුන් වැරදි ඉරියව්වකින් ඉඳගෙන හිටියොත් මම කලින් කිව්වා වගේ ඔවුන්ට හොඳ කැක්කුම ඒ වගේ අපහසුතාවයන් ඇති වෙන්නත් පුළුවන්. අංක 5. ඔබේ දරුවන්ට ප්‍රමුඛතා ලැයිස්තුවක් සකස් කර දෙන්න. තවදුරටත් පැහැදිලි කරොත් ෆෝන් එක භාවිතා කරන්න කලින් ඔවුන්ට කළ යුතු වැඩ ලැයිස්තුවක් සකස් කරලා දෙන්න. ඒ කියන්නේ ඔවුන් පාසලේ දීපු ගෙදර වැඩ අවසන් කරන්න ඕනි, හුණත පය සෝදාගෙන පිරිසිදු වීම කටයුතු කරන්න ඕනි, ඒ වගේම ආහාර ලබා ගන්න ඕනි. ඒ වගේ ඔවුන් කළ යුතු වැඩවල ප්‍රමුඛතා ලැයිස්තුවක් සකස් කරලා දෙන්න. අංක 6. ගොඩක් වෙලාවට දරුවන් ෆෝන් එකට, කම්පියුටර් එකට, එහෙමත් නැත්නම් ටීවී එකට වැඩි වෙලාවක් ගත කරන්න යොමු කරන්නේ දෙමව්පියන්ගේ කාර්යබහුලත්වය නිසා. ඒ නිසා දෙමව්පියන් විදිහට ඔබ දරුවන් සමග ගත කරන කාලය වැඩි කරන්න. ඔවුන්ට ගොඩක් සමීප වෙන්න. ඔවුන්ගේ ඕනෑම ගැටලුවක් ඔබත් සමග කතා කරන්න පුළුවන් කියන විශ්වාසය ඔවුන්ට ඇතිවන ආකාරයට ඔවුන්ව ඇසුරු කරන්න. අංක 7. දරුවන් ගොඩක් වෙලාවට ෆෝන් එකට එහෙමත් නැත්නම් අන්තර්ජාලය භාවිතයට යොමු වෙනවා ඔවුන්ගේ හිත සතුටු කරගන්න. අපි දන්නවා වීඩියෝ ගේම් එකක් ප්ලේ කරනකොට එහෙමත් නැත්නම් අන්තර්ජාලය භාවිතා කරනකොට අපිට වටේ පිටේ තියෙන ප්‍රශ්න අමතක වෙනවා. අපි සන්තෝෂයෙන් ඉන්න වෙලාවට අපේ මොලේ තියෙන ඩෝපමින් කියන රසායනික සංඝටකයේ ස්‍රාවය වෙනවා. ඉතින් අපි වීඩියෝ ගේම් ප්ලේ කරන වෙලාවට අන්තර්ජාලය භාවිතා කරන වෙලාවට අපේ මොලේ සතුටෙන් තියෙනවා. කාලයත් එක්ක අපේ මොලේ සතුටු කරවන්න අවශ්‍ය වෙන ඩෝපමින් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ ප්‍රමාණය ස්‍රාවය වෙන්න නම් අපි අන්තර්ජාලය භාවිතය එහෙමත් නැත්නම් වීඩියෝ ගේම් එකක් ප්ලේ කරන වෙලාව වැඩි කරන්න වෙනවා. ඒ විදිහට තමයි ටිකින් ටික මේවට ඇබ්බැහි වෙන්නේ. ඉතින් දෙමව්පියන් විදිහට ඔබට පුළුවන් දරුවන්ට සතුටු වෙන්න වෙනත් ක්‍රම හොයලා දෙන්න. උදාහරණයක් විදිහට ඔවුන් වෙනත් විනෝදාංශ වලට යොමු කරන්න. ඔබට පුළුවන් ඔවුන්ව සංගීතය පැත්තට යොමු කරන්න, නැටුම් පැත්තට යොමු කරන්න, එහෙමත් නැත්නම් ක්‍රීඩා කටයුතු වලට යොමු කරන්න, ඔවුන් සමග නිතර විනෝද චාරිකාවක් යන්න, ඔවුන් සමග සෙල්ලම් කරන්න. ඒ වගේ දේවල් වලට ඔවුන්ව යොමු කරොත් ඔබට පුළුවන් ඔවුන්ට සතුටු වෙන්න වෙනත් මාර්ගයක් හොයලා දීලා ඔවුන්ගෙන් ජංගම දුරකථන එහෙමත් නැත්නම් අන්තර්ජාලය මදකට ඈඩ් කරන්න. අංක 8. ඒ වගේම ඔබට පුළුවන් එදිනෙදා වැඩ කටයුතු වලට ඔබේ දරුවන් සහභාගී කරව ගන්න. උදාහරණයක් විදිහට ආහාර පිසින අවස්ථාවට එහෙමත් නැත්නම් ගේ දොර පිරිසිදු කිරීමේ වැඩ කටයුතු වලදී, ගෙවත්තේ වැඩ කටයුතු වලදී ඔවුන්ව සහභාගී කරව ගන්න පුළුවන්. අපි දන්නවා පුංචි ළමයි ගොඩක් කැමති පුංචි වගකීම් ගන්න. ඔවුන්ගේ සහයෝගය වැඩිහිටියන්ට අවශ්‍යයි කියලා දැනගන්න ඔවුන් ගොඩක් කැමති. ඒ හින්දා ඔවුන්ට ඒ සඳහා අවස්ථාව ලබා දෙන්න. අංක 9. ඔබට පුළුවන් වැඩි පිරිසක් සහභාගී වෙන ආගමික කටයුතු, එහෙමත් නැත්නම් මංගල උත්සව, අවමංගල කටයුතු වගේ දේවල් වලට හැකි සෑම විටම ඔබේ දරුවත් සමග සහභාගී වෙන්න. එතකොට ඔවුන්ට සමාජයේ අනිත් අයත් එක්ක වැඩ කරන විදිහ ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ මගිනුත් ඔබට පුළුවන් ඔවුන් ජංගම දුරකථන වලට එහෙමත් නැත්නම් විද්‍යුත් තිර වලට ඇබ්බැහි වීම අවම කරන්න. අංක 10. අපි මුලින්ම කිව්වා වගේ දරුවන්ට කෑම කවන්න පහසු වෙන්න, ඒ වගේම දරුවන්ව සංසුන් කරගන්න, දරුවන් දඟලන එක, අඬන එක නවත්ත ගන්න ෆෝන් එක අතට දෙන්න එපා. මොකද එහෙම වුණොත් ඔවුන් පුරුදු වෙනවා ඔවුන්ට ෆෝන් එක අවශ්‍ය වෙලාවට ඒ වගේ හැසිරීමක් පෙන්නලා ඔබෙන් එම අවශ්‍යතාවය ඉටු කරගන්න. ඉතින් අපි මේ කතා කරපු සරල ක්‍රම 10 භාවිතා කරලා ඔබට පුළුවන් ඔබේ දරුවන් ජංගම දුරකථන වලට එහෙමත් නැත්නම් අන්තර්ජාලයට ඇබ්බැහි වීම අවම කරගන්න වගේම ඒ නිසා ඇතිවන අහිතකර ප්‍රතිඵලත් අවම කරගන්න.
ඒ වගේම ඔබට පුළුවන් ඕනෑම වෙලාවක ඔබේ දරුවන්ව මනෝවෛද්‍ය සායනයකට යොමු කරලා අවශ්‍ය උපදෙස් ලබා ගන්න. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීඩියෝවකින් නැවත දවසක ඔබ හමු වනතුරු අපි ගිහින් එන්නම්.